Hello hello boys and girls, ආදරෙන් ආදරෙන් අදත් ඔයා පිළිගන්නවා Phoenix Sinhala YouTube channel එකෙන් තවත් අලුත් IGI game play video එකකට. ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ අපේ IGI game series එකේ දෙවෙනි එපිසෝඩ් එක. ඉතින් අද තියෙන්නේ අපිට යුද ටැංකි ටිකකට කෙලලා දාන්න. අන්න අතන හෙක් ඉන්න ඌටත් දෙමු. හරි නැගපන් යෝධයෝ. නැගහන්. උඹට නැග්ගේ නැතුණා නෝනේ. හරි මෙතන එකේ හරි උටක් තිබ්බා. ඌ දැක්කෙත් නෑ. ඌට හිතා ගන්න බැරි වුණා මං හිතන්නේ. බොයිස් අද යකා ආවේශ වෙලා ඉන්නේ. අද යකා ආවේශ වෙලා ඉන්නේ. දැන් ස්පීඩ් රන් සීන් එකෙන් ගහන්නේ යකා ආවේශ වෙලා. අද දෙන්නම් මුන්ට ජම්බු ඇටි හැලෙන්න. මැරියන් යකෝ කාලා කන්න ඉන්න ඔයි. හරි උන් ටිකත් හරි ඉඳ කාපා. දැන් ඇටි හැලෙන්න දෙන්නේ. අද බය නෑ, බය නෑ. බොයිස් අතන තියෙන අර ෆියුල් ටැංක් ටිකට තිබ්බොත් පුපුරලා අර යකා මැරෙයිද? තියමු. හැබැයි මේකේ බුලටුත් ඉවර වෙනවා මේකෙන්. ඒකේ එක තියෙනවා ඒකෙන් නෑ කමක් නෑ, සමහර විට පුපුරයි. මේ ටිකෙන්ම තියලා බලමු. මොකද මේකේ සූම් එක නිසා පුපුරනකොට අර යකා පරලොව යන හැටි අපිට පේනවා. උනට කමක් නෑ, ඒක ගණන් ගන්න එපා. හරිද? ඉතින් ඔයගොල්ලෝ මම දැන් මේ ගේම් එහෙම ගන්න දැන් එහෙම පොඩ්ඩක් ඔයගොල්ලන්ට දැනගන්නත් එක්ක කියන්නම්. මේක අපේ තරු SL කියලා අපේ ගේමින් YouTube channel එකක් කරන අයියා කෙනෙක් තමයි මේක කරන් යන්නේ. මං ඩිස්ක්‍රිප්ෂන් එකේ මෙන්ෂන් කරලා තියන්නම් අපේ තරු අයියාව. ඉතින් ඔයාලා ඒගොල්ලන්ගේ channel එකට ගිහිල්ලා එයාව සබ්ස්ක්‍රයිබ් කරලා ඒගේ WhatsApp group එකට join වෙන්න. ඔයාලට මේ ගේම් ෆ්‍රී ගන්න පුළුවන්. එයා ඒ වගේම ලිස්ට් එකකට ගේම් දෙන්නේ. ලිස්ට් එකේ සුපිරිම ගේම් ටිකක් තියෙනවා. PUBG, Stranded Deep, ඒ වගේ සුපිරිම ගේම් ටිකක් තියෙනවා. Far Cry, ඔයගොල්ලෝ දන්නවා නම් ගිහින් බලන්න කවුද යකෝ තියන්නේ පැත්තකට ෆේස් ටු ෆේස් කරේ. හරිද? එනිවේ අපි කතාවට එමු. මේ ඔයාලා තරු අයියා වීඩියෝ බලලා එයා කියන විදියට එයාගේ වැඩ ටික කරන් යන්න. සුපිරි චැනල් එකක් කරන් යන්නේ. සුපිරි කොල්ලා කිරිම ගැම්මක් තියෙන්නේ. ගිහින් බලන්න. එනිවේ අපි පීක් වෙලා යන්. අන්න භීෂණයේ ආරම්භය බොයිස්. හරි ඌ ඉවරයි. මැරියන් කාලා කන්න ඉන්නවි. ඌ හරි. එනිවේ බොයිස් අන්න එතන ඉන්නව එකෙක්. දෙන්නම් තොට ජම්බු. පහළින් යම් උට පේන්නේ නැති වෙන්න. පීක් වෙලා කටට ගන්නද බං බලන්නේ. ඊ යකොලු කාරයා. එනිවේ බොයිස් අපි අන්න අතන ඉන්න එකට කෙල්ලලා දාමු. මෙහෙම ගැහුවම මං සමහර විට මං මේ දන්නවා මෙහෙම ගැහුවම ලී හීලලා වදිනවා බුලට්. හරි ඌට හරි. දැන් මෝ ඉවරයි ගමු මෙතන ලූට්. හැබැයි මම මේ මිෂන් එක ගහන ෆස්ට් ටයිම්. අර ඉවරයක් වෙලා නේ. බොයිස් අපි යම් මේ හට් ටික ලූට් කරන්න. මොනවද බලමු. ෂොට් ගන් එකක් තිබ්බා. ඇමෝ තියෙනවා. ඇමෝ ටික ගමු. එනිවේ නෙක්ස්ට් එක. ඒකේ මොනවත් නෑ බොයිස් ලූට්. වැඩක් නෑ ආපු කාලේ අපරාධේ. හරි ග්‍රැනයිට් හම්බුණා. C4 තියෙනවා ගන්න. එච්චරයි බොයිස් හම්බුනේ. මේ පොඩි බැක්ග්‍රවුන්ඩ් නොයිස් ටිකක් යනවා ගණන් ගන්න එපා බොයිස්. මේ දවස් ටිකේ මේ අපේ ගෙදර පොඩි පගයෝ ටිකක් ඇවිල්ලා එන වදයක් තියෙන්නේ. ඒ මදිවට හේනටම වැස්ස යනවා. ගහන්න අර පයියකෝ C4. කොයි පැත්තේද බල්ලෝ ගහන්නේ? එතන බෑ. මෙතන පුළුවන්ද? මෙතන බෑ. උඩ පුළුවන්ද? උඩ ගහන්න අරපන්. උඩ බෑ, ඒ පැත්තේ බෑ. හරි මෙතන ගහමු. මං හිතුවේ රයිට් ක්ලික් කරන් තියෙන කියලා. හැබැයි ඇක්ෂන් බොත්තමෙන් තමයි මේ ප්ලේස් කරන්න තියෙන්නේ. දැන් වෙලාව හරියටම 1:30යි. රාත්‍රී එක පසුවේ විනාඩි 30යි. බොයිස් අපි කොල්ලා ගැම්මට ගැහුවා C4 එක. තව ටික වෙලාවකින් මල් වෙඩි සංදර්ශනයක් බලන්න පුළුවන්. හරි පල්ලෙහාට දැන් බහින ගමන් ඉන්නේ කොල්ලනේ. දුන්න ඩාල් ගල එකක් කොළු ගෙඩියටම. හරි උටත් හරි. අනේ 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 බය වෙයි බය වෙයි. අනේ උඹට බය වුණා හොඳේ. හරි බය වුණා. හරි ඌටත් මං බය වුණා. කෝ තාම මං බය වෙන්න ඕනේ ලොකු ලොකු අයියලා ඉන්නවද? නතන ඉන්නෝ. අන්න අතන වැඩ්ඩෙක් ඉන්නවා. ළඟට ගිහින් ගහනවද? මෙහෙම මෙතන මෙහෙම නම් ගහලා නෑ ළඟට ගිහින් ගහමු. මොනම් ගහලා හරියන්නේ නෑ. එක්කෝ උට වදින්න ඕනේ නැත්තම් මට වදින්න ඕනේ. හරිද බොයිස්? මෙහෙම ගිහින් ගහමු. මේ යකා ගහනවා දැන් මං පිටිපස්සට දිව්වොත් අනිවාර්යෙන් වදිනවා. පීක් වෙලා ඉඳලා ගහමු. හරි එළම උට හරි. දැන් මෙතන ඔය ඉන්නවද කවුරුවත් වැඩ්ඩෝ? නැහැ. බොයිස් මේ අන්තිම ටැංක් එක. අර C4 එක ගහමු. ගහමු ගහමු ගහපන් යකෝ ඉක්මනට. හරි බොයිස් C4 එක ගහනවා අපි කොල්ලා ගැම්මට. අන්තිම C4 එකත් ගැහුවා. දුවපන් දුවපන්. ඔන්න කොල්ලනේ මිෂන් එක ඉවර වෙන්න තව ටික වෙලාවයි. සුළු මොහොතකින් මල් නිදන් දර්ශනයක් බලන්න පුළුවන්. ගැම්මට අන්න හෙලිපෑඩ් එක දුවපන්. යෝ බොයිස් යෝ. Oh my god, what the fuck? Boys mission එක complete. දැන් අපි කොල්ලා කෝ? අප්පට සිරි කොල්ලා ගැම්මට නගිනව හෙලිකොප්ටර් එකකින් උඩට. ඉතින් යාළුවනේ මිෂන් එක කම්ප්ලීට්. ඊළඟ එපිසෝඩ් එකෙන් අපි හමු වෙමු. එතකන් ඔයගොල්ලන්ට සුබ දවසක්..